අයිබෝන් ඔන්න අද වීඩියෝ එකේ මම කියන්න යන්නේ කොෆි ස්ක්‍රබ් එක ගැන. කොෆි ස්ක්‍රබ් එක මම ඔයගලන්ට ගොඩක් කාලයකට කලින් අඳුන්වලා දීලා තිබ්බා. ඉතින් ඒකේ ප්‍රතිඵල ගත්ත ඔයගොල්ලෝ ගොඩක් අය දන්නවා ඇති කොහොමද ඒකේ ප්‍රතිඵල මොන වගේද කියලා. ඒ කියන්නේ instantly skin whitening scrub එකක් පැක් එකක් විදියට කොෆි ෆේස් ස්ක්‍රබ් එක බොඩි ස්ක්‍රබ් එක මාස්ක් එක හඳුන්වන්න පුළුවන්. මොකද කෝපි වල තියෙන විශේෂ සංයෝග හින්දා තමයි මේ ඉන්ස්ටන්ට්ලි ඒ කියන්නේ බොහොම ඉක්මනින් අපේ හැම ඒ කියන්නේ අපේ හැමේ වර්ණය එකකින් දෙකකින් තව ලා පාටට කරලා දෙන්නේ. ඒ කියන්නේ ගොඩක් වෙලාවකට අවුවට පිච්චිච්ච හැමක් තියෙන කෙනෙක් මේ කොෆි ස්ක්‍රබ් එක කරලා කොපි පැක් එක වගේ දැම්මම බොහොම ලස්සනට යාගේ ස්කින් එක නැවත ඒ කියන්නේ සති දෙකකින් තුනකින් වගේ යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන්. මොකද කොපි වල තියෙන ඒ පැක් එක හැටි එහෙම තමයි. ඒ කියන්නේ ගොඩක් ඉක්මනට සුදු වෙනවා. අපි කියන්නේ සුදු වෙනවා කියලා මේ කොපි සම්බන්ධ කරලා තියෙන පැක් එක පාවිච්චි කරාම ස්කින් එක ගොඩක් ලයිට් වෙනවා. කියන්නේ දැන් ගොඩක් අපි කියමුකෝ දුර්වර්ණ වෙලා තියෙනවා හැම කියලා. ඉතින් ඒ වගේ වෙලාවට මේ කෝපි වලින් හදන ස්ක්‍රබ් එක හදන විදිහත් මම දැන් කියන්න. කෝපි තේ හැන්දක් ගන්නකො තේ හැන්දක ප්‍රමාණය මම පොඩි ප්‍රමාණයක් ගැන කියොතින් කෝපි තේ හැන්දක ප්‍රමාණය ගන්නවා. එතකොට ඔලිව් ඔයිල් හරි සුදු පොල් තෙල් එක තමයි ගන්නෙ. අනිත් ඔයිල් ගන්න එපා. කියන්නේ සුදු පොල් තෙල් එක අරගෙන අනිත් පොල් තෙල් ಜಾති පාවිච්චි කරන්න එපා. සුදු පොල් තෙල් හරි ඔලිව් ඔයිල් හරි තල තෙල් හරි මේ ඔයිල් ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. උගලන්ට වෙන ඔයිල් වර්ග තියෙනවා නම් ඒකත් ගත්තට කමක් නැහැ. විශේෂයෙන් ආමන්ඩ් ඔයිල් තියෙනවා නම් වඩා හොඳයි. ආමන්ඩ් ඔයිල් ගන්න අමාරුයි ගොඩක් අයට. මොකද ඒක මිල අධිකයි හින්දා. ඉතින් ඒ ඔයිල් එකනොත් හැඳි දෙකක ප්‍රමාණය වගේ ගන්න. ඊට පස්සේ සීනි තේ හැන්දක් වගේ ගන්න. ඉතින් මේ තුනම හොඳට කලවම් කරන්න. ඔයගලන්ට ඕන නම් මේකට කහ පිංචක් වගේ දාගන්න පුළුවන්. ස්ක්‍රබ් එකට නොදාගත්තට කමන්නේ පැක් එකට දාගන්න කහ. ඉතින් ස්ක්‍රබ් එක ඒකින් කරලා ඒ කියන්නේ තෙමාගත්ත හැමට ස්ක්‍රබ් එක කෝපි වලින් කරලා ඊට පස්සේ හැම හොඳට පිරිසුදු ඒ කියන්නේ ආය හොදලා ඒ කියන්නේ වෙන කිසිම දෙයක් කලවම් කරන්නේ නැහැ. මේ ස්ක්‍රබ් එක විතරක් කරලා නැවත සම හොදලා හොඳට තෙතමාතු කරලා ඊට පස්සේ පුළුවන් අර පැක් එක ආලේප කරන්න. කියන්නේ කෝපි තේ හැන්දයි ඔයිල් චුට්ටක් වගේ දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයිලි ස්කින් එකක් තියෙනවා නම් ඒක අවශ්‍ය නැහැ. දෙහි බින්දු කීපයක් දාගන්න පුළුවන්. ඒ වගේම කහ පිංචක් වගේ දාගන්න පුළුවන්. කස්තුරි කහරම් වඩා හොඳයි. නැත්නම් අමු කහ වගේ ගන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් ඒ වගේ ඔයගලන්ට ගෙදර කොටලා ගන්න කහ ගන්න. මොකද කඩේ පැකට් වල තියෙන කහ ගන්න එපා. ඒක එච්චර හොඳ නෑ. අපි දන්නේ නැනේ කලවම් කරලා නේද තින්නේ ඒවා ගොඩක් වෙලාවට. අපි අහලා තින්නේ එහෙමනේ. ඉතින් එහෙම දාන්න පුළුවන්. ඕනනම් ඔයගලන්ට මේකට තව ඒක ඔයගලන්ගේ කැමැත්ත පරිදි කල්ල පිටි ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේකට තව එකතු කරගන්න පුළුවන්. කිරි චුට්ටක් හරි යෝගට් පොඩ්ඩක් හරි එකතු කරාම ඒකත් ස්කින් එකේ මේ බ්‍රයිට්නස් එක ඇති වෙන්න ගොඩක් ඉවහල් වෙනවා. ඉතින් මේ පැක් එක දාලා ඔයගලන්ට හොඳට හැමට උරා ගන්න දිනුනට පස්සේ හොඳට හොදලා අරින්න. හොදලා ඇරලා ඔයගලන්ට පුළුවන් අයිස් කියුබ් එකක් මූණේ ආලේප කරන්න. ඊට පස්සේ ටෝනර් එකක් ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. එච්චරයි. ඊට පස්සේ ඔයාගේ සාමාන්‍ය ඩේලි රුටින් එක කරන්න. මොයිස්චරයිසර් එකක් ආලේප කරන්න. ඉතින් මේක මහා අනර්ග දෙයක් තමයි මේ සුදු වෙන්න බලන් ඉන්න තරුණ තරුණියන්ට. ඔය කිමිකල්ස් දේවල් වලට අහු වෙන්න යන්න එපා. හැම නාස්ති කරගන්න එපා. ඉතින් මේ ඉක්මන් ප්‍රතිඵල බලාපොරොත්තු නොවන කෙනෙක් නම් මේ කොෆි ස්ක්‍රබ් එකයි පැක් එකයි පාවිච්චි කරලා බලන්න. අනිවාර්යෙන් ඔයගලන්ට හොඳ ප්‍රතිඵල ලබා දෙනවා. ඉතින් මම හිතනවා මේ ටිප් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් ගිහින් එන්න. ඔයගලන්ව ලස්සන කරන තවත් වීඩියෝ එකක් අරගෙන එන්න. පරිස්සමින් ඉන්න. බුදු සරණයි.